සුබ දවසක් කියලා දෙනාට මේ වීඩියෝ එකේදී මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ Sweatcoin කියන ඇප් එකයි wallet එකයි කොහොමද පාවිච්චි කරන්න කියලා. මේ Sweatcoin කියන ඇප් එක ගැන මම කලින් වීඩියෝස් දෙකක් ඔයගොල්ලොත් එක්ක කතා කරලා තියෙනවා. මේ Sweatcoin ඇප් එකෙන් අපි ඇවිදිනවට අපිට cryptocurrency නොමිලේ ලබා ගන්න පුළුවන්. මේ Sweatcoin ඇප් එක ඉස්සරහට මම හිතනවා ගොඩක් හොඳ තැනකට එයි කියලා. ඒ හින්දා මම මොනවද මේකේ රෝඩ් මැප් ඔක්කොම ගැන කලින් වීඩියෝ එකේදී ඔයගොල්ලොත් එක්ක කතා කරා. මේගොල්ලන්ගේ මොනවද ඉස්සරහට තියෙන plan, ඇයි මේ coin එක ඉස්සරහට හොඳ තැනකට එන්න ඉඩ තියෙන්නේ, ඒ ගැන මම ඔයගොල්ලන්ට කලින් වීඩියෝ එකේ කතා කරා. මේකෙදි මම කතා කරන්නේ Sweatcoin app එකේ තියෙන sweet coins කොහොමද අපි අපේ trading app එකකට ගන්න කියලා, Kucoin එකට කොහොමද ගන්න කියලා තමයි මේකෙදි මම කතා කරන්නේ. ඉස්සෙල්ලා මම ඔයගොල්ලන්ට මේකේ Sweatcoin app එකට ගිහිල්ලා පෙන්නන්නම්. ඒකට මේක තමයි app එක. මේකේ ඔයගොල්ලන්ට පේනවා ඇති. හරි. මේකේ අද තාම මගේ නෑ. උනාට ඔයගොල්ලන්ට පේනවා ඇති මගේ මෙතන මේ Sweatcoin 145ක් දැනට මම earn කරලා තියෙනවා free. කියන්නේ මම දවසට මේ app එක දාගෙන ෆෝන් එකේ දාගෙන ඇවිදින ඒවට මට Sweatcoin 145ක් හම්බෙලා තියෙනවා. ඊළඟට මේකේ ඔයගොල්ලන්ට ගොඩක් දේවල් තියෙනවා. මේ app එක ගැන මම ඔයගොල්ලන්ට කලින් වීඩියෝ එකක කතා කරා. ඒ වීඩියෝස් දෙකේම link එක මම ඔයගොල්ලන්ට පල්ලෙහා description එකේ දාලා තියෙනවා. ඒකට මේකේ ඔයගොල්ලෝ ගොඩක් දේවල් තියෙනවා මේකේ ඔයගොල්ලන්ට කරන්න. මේකේ earn කරන විදි ගොඩක් තියෙනවා. ඉස්සෙල්ලා මම මේකේ ඔයගොල්ලන්ට මේ වීඩියෝ එකෙන් කියලා දෙන්නේ කොහොමද මේකේ තියෙන මේ coins අපි අපේ exchange එකට ගන්න කියලා. එතකොට මේකේ ඔයගොල්ලෝ open wallet කියන එකට යන්න ඕනේ. open wallet කියන එකට ගියාම මේකේ මම මේ wallet app එක මේකේ වෙනම තියෙන්නේ. ඒ wallet app එක ඔයගොල්ලෝ වෙනම download කරලා දාගන්න ඕනේ. එතකොට මේ wallet එක මේගොල්ලෝ launch කරේ September. ඒ කියන්නේ Sweatcoin කියන crypto ඒගොල්ලෝ launch කරේ September. ඒකට September ඉඳන් මේ වෙනකොට මම ඔයගොල්ලන්ට මේකේ progress එක පොඩ්ඩක් පෙන්නන්නම්. මේ app එකේ නෝ මේකේ මේ wallet එක ඔයගොල්ලන්ට පේනවා ඇති ලස්සන හොඳ interface එකක් තියෙන හොඳට maintain කරන app එකක්. ඒ වගේම මේකේ ඔයගොල්ලන්ට පේනවා ඇති මේගොල්ලන්ගේ plan එක මේගොල්ලෝ ඉස්සරහට දීලා තියෙනවා. මේකේ ඔයගොල්ලන්ට පේනවා ඇති මේ step needed to mint. ඒ කියන්නේ Sweatcoin එකක් අපිට mint කරන්න අපිට දැන් ඕන step ගන්න. මේක මුලදී step 1000ට තිබ්බේ. මුලදී කියන්නේ දැන් සතියකට විතර කලින් step 1000ට තිබ්බේ. මේක ඒගොල්ලෝ වැඩි කරගෙන යනවා. මොකෝ මේකේ price එක දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති. මේ බලාගෙන ඉන්නකොට ඒකේ mint කරන්න තියෙන step ගන්න වැඩි වෙනවා. මම මේකට යන්නම්. මේකේ ඔයගොල්ලන්ට පේනවා ඇති මේක ඒගොල්ලෝ mining difficulty එක ඉස්සරහට ගොඩක් වැඩි කරගෙන යනවා. මේ ඒකට හේතුව තමයි මේ ඒගොල්ලෝ දීලා තියෙනවා මෙතන. ඒගොල්ලන්ට මේකේ inflation එක අඩු කරන්න තමයි මේක ඒගොල්ලෝ වැඩි කරගෙන යන්නේ mining difficulty එක. එතකොට පේනවා ඇති මේකේ mining difficulty එක ඒගොල්ලෝ වැඩි කරගෙන යන විදිහ දීලා තියෙනවා. 2022 වෙනකොට 1k කියන්නේ 1k step වලින් තමයි Sweatcoin එක. මේක 2028 වෙනකොට 18.6k ඕන වෙනවා අපිට එක Sweatcoin එකක් mint කරන්න. එතකොට මේකේ මේ කලින් පේනවා ඇති launch එකේදී මේගොල්ලන්ගේ Sweatcoin එකට step 1000යි තිබ්බේ. දැනට දවස් 7කට කලින් step 1278යි අද. ඒ කියන්නේ සතියට 1400ක්. ඒ කියන්නේ step 400කට වැඩි වුණා. ඊට පස්සේ year එකකින් අවුරුද්දකින් මේක Sweatcoin 9000ට යනවා. step 9000ට යනවා Sweatcoin එකක් mint කරන්න. එතකොට පේනවා ඇති මේගොල්ලන්ගේ plan එක හොඳයි. මේගොල්ලෝ මේක ලේසියෙන් ඉස්සරහට දෙන්න බලාපොරොත්තු වෙන්නේ. මේක එතකොට අනිවාර්යෙන් මේකේ value එක ඉස්සරහට වැඩි වෙනවා. අනික මේගොල්ලන්ගේ පාර්ට්නර්ස්ලා රෝඩ් මැප් ඔක්කොම ගැන මම කලින් වීඩියෝ එකේදී කතා කරා. පාර්ට්නර්ස්ලා හොඳ පාර්ට්නර්ස්ලා ඉන්නවා. ඒකට දැන් අපි බලමු මේකේ දැන් මට මෙතන පේනවා ඇති available 13.19 Sweatcoins තියෙනවා. මට මේක transfer කරගන්න ඕනේ මගේ Kucoin
account එකට. එතකොට ඒකෙදී ඔයගොල්ලෝ කරන්න ඕනේ මේකේ මේ transfer කියන එකට යන්න ඕනේ. ඉතලා send. ඉතලා මෙතන ඔයගොල්ලන්ට address එක හරි username එක හරි තියෙනවා. username එක කියන්නේ තවත් Sweatcoin wallet එකකට යවන්න ඕන username එක දාන්න ඕනේ. නැත්නම් ඔයගොල්ලෝ මේකේ wallet address එක දාන්න ඕනේ. මම මේකේ wallet address එක දාන්නම්. හරි. දැන් මම ඉන්නේ මගේ Kucoin මේ account එකේ. මේ Kucoin account එකේ ඔයගොල්ලෝ මම මෙතන ඔයගොල්ලන්ට කලින් දාලා තියෙනවා මේ Sweatcoin ටිකක් මම මේකට transfer කරා. මේක හරියනවද බලන්න. මේ දාපු ටික මේකේ තියෙනවා. මේක ඔයගොල්ලෝ යන්න ඕනේ. මෙන්න මේ ඉස්සෙල්ලා යන්න ඕනේ ඔයගොල්ලෝ main account එකට. main account එකේ ඔයගොල්ලෝ deposit කියන එකට ගියා නම් හරි. දැන් මේක මම Sweatcoin කලින් අරගෙන තියෙන ඉඳලා එතනම deposit එකට යනවා. deposit එකට ගිහිල්ලා මේකේ ඔයගොල්ලන්ට මේ deposit crypto කියන එකේ දැන් මුල් මම Sweatcoin වලින් ආපු හින්දා Sweatcoin කියලා select කරලා තියෙනවා. නැත්තම් මෙතන ඔයගොල්ලෝ search කරලා Sweatcoin කියන එක Sweet economy කියන coin එක select කරන්න ඕනේ. ඊට පස්සේ select network එක ඔයගොල්ලෝ මෙතන අනිවාර්යෙන් near protocols කියන එක තමයි දාන්න ඕනේ. මොකද Sweatcoin එක දැනට support කරන්නේ near blockchain එකට තමයි මේගොල්ලෝ support කරන්නේ. ඒකට ඒකලා ඔයගොල්ලෝ මේකේ මෙන්න මේ address එක copy කරගන්න ඕනේ. මේ address එක ඔයගොල්ලෝ copy කරගෙන ඒ address එක ඔයගොල්ලෝ මෙන්න මෙතන ඔයගොල්ලෝ paste කරන්න ඕනේ. ඊට පස්සේ ඔයගොල්ලන්ට මේක කරන්න දෙයක් තියෙනවා. මේකේ මේ search කියන එක click කරන්න ඕනේ. නැත්නම් ඔයගොල්ලන්ට මේකේ එන්නේ. දැන් ඔයගොල්ලන්ට පේන ඇති search කියන එක click කරාම we found a wallet with this name කියලා එනවා. එතකොට මේ wallet එක හරි. දැන් ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ මේක continue කරන එක. ඒකල මෙතන අහනවා කොච්චරක් මේකේ transfer කරන්නද කියලා. මම මේකේ මේ 14ම transfer කරගන්නවා. එතකොට මම max කියන එක select කරනවා. දැන් මේක ඔයගොල්ලන්ට පේනවා ඇති. දැන් මේක අපේ exchange වලට දාන්න මේකේ fee එකක් ඒගොල්ලෝ ගන්න නැහැ. හින්දා පුළුවන් තරම් දැන් ඔයගොල්ලෝ තියෙනවා මේක අරකට දාලා තියාගන්න එක හොඳයි. ඒකට 13යි මේකේ continue කියන එක click කරනවා. ඒකට පේනවාද fee එකක් නැහැ. 13ම අපිට යනවා. මේකේ මේ අන්‍ය slider එක slide කරන්න තියෙන්නේ transfer එක okay කරන්න. ඒකට මම ඒක transfer කරනවා. දැන් පේනවා ඇති අපේ Sweat එක Kucoin එකට transfer වෙනවා. හරි. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මේක transfer වුණා කියලා අපිට message එකක් ආවා. දැන් අපි අපේ Kucoin account එකට ගිහිල්ලා බලමු මේ Sweatcoin 13.1 transfer වුණාද කියලා. හරි. මම දැන් ඉන්නේ මේ Kucoin එකේ මගේ account එකේ. මේකේ මම මේ history එකට ගියාම deposit withdrawal ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන deposit එකක් transaction එක වෙලා තියෙනවා 13.1. එතකොට මේවා ඔයගොල්ලන්ට මේ Sweatcoin හම්බ හොයලා ඔයගොල්ලන්ට මේ Kucoin එකට හරි ඒකේ අර තියෙන ඕන wallet එකකට මේවා ගෙන්න ගන්න පුළුවන්. ඒක ඔයගොල්ලන්ට කැමති නම් trade කරන්න පුළුවන්. ඔයගොල්ලෝ නැත්නම් මේක තියාගෙන ඉන්න පුළුවන්. මේකේ අනිවාර්යෙන් ඉස්සරහට මේකේ value එක හොඳ තැනකට ඒ කියලා මම හිතනවා. එතකොට මේකේ විදියට තමයි අපි මේ Sweatcoin app එකෙන් Sweatcoin අපි ගන්නෙ. මේකේ මේ app එක ඔයගොල්ලෝ download කරගන්න ඕන නම් link එකක් මම පල්ලේ description එකේ දාලා තියෙනවා. ඒකින් ගියත් ඔයගොල්ලෝ Sweatcoin පහ ගන්න පුළුවන්. මම කලින් කිව්වා වගේ. මේ වීඩියෝ එකට ඔයගොල්ලෝ කැමති නම් like එකක් දාන්න. මොන හරි ඔයගොල්ලන්ට දැනගන්න තියෙනවා නම් comment එකක් දාන්න. ඒ වගේම ඔයගොල්ලෝ මගේ channel එකට subscribe කරන්න. මේ වගේ තවත් වීඩියෝ එකකින් අපි ඉස්සරහට හම්බ වෙමු. සියලු දෙනාට සුබ දවසක්.